අපේ රටේ ජලාශවල ජීවත් වෙන දේශීය මත්ස්‍ය ප්‍රභේදවලට තර්ජනයක් ඇති විදේශවලින් මේ රට ජලාශවලට හඳුන්වා දුන් මත්ස්‍ය ප්‍රභේදයක් තමයි තිලාපියා. විද්‍යාත්මක නාමය තිලාපි මොසැම්බිකා ලෙස හඳුන්වන මෙම මත්ස්‍ය විශේෂය අද රටේ මුළු ජලාශවලින් 75%ක් පමණ ආක්‍රමණය කර තියෙනවා. නයිල් තිලාපියා සහ මොසැම්බික් තිලාපියා යන විශේෂ දෙක 1951 1952 යන වර්ෂවලදී සිංගප්පූරුව සහ නැගෙනහිර අප්‍රිකාවෙන් මෙරට වැව් පොකුණුවල වර්ධනය කර ආහාරයට ගැනීම සඳහා ආනයනය කර ඇත. මෙම මත්ස්‍ය විශේෂය මේ වන විට අපේ රටේ ජලාශවල හොඳින් අනුවර්තනය වී තියෙනවා. අඟල් 16ක් 18ක් පමණ විශාලව මෙයාලා වැඩෙනවා. ඒත් මේ වන විට ශරීර ප්‍රමාණය ඊතරම් විශාල නොවැඩි කුඩා ජලාශයක පවා ජීවත් විය හැකි ලෙස මොවුන් හැඩගැසී තියෙනවා. එවන් ජලාශවල අඟල් 2ක් 3ක් පමණ වන කුඩා තිලාපියන් පවා ලිංගික පරිණත වී අභිජනනීය වීම දකින්න පුළුවන්. මෙය මොවුන්ගේ ගහණය වැඩි කිරීමට බිහිවින් උදව් වී තියෙනවා. රටේ ප්‍රෝටීන් අවශ්‍යතාවය සපුරා ගැනීම මොවුන් දේශීය ජලාශවලට හඳුන්වා දීමට ප්‍රධාන හේතුව වුණත් අද වන විට දේශීය මත්ස්‍යීන්ට තර්ජනයක් වෙමින් තියෙනවා. සික්ලික් කුලයට අයත් මොවුන් මවුත් බ්‍රීඩින් එනම් බිත්තර දමා එම බිත්තරවලින් පැටව් බිහිවන තෙක් සහ පැටවුන් බිහි වූ පසුත් තම මුකයේ තබාගෙන ආරක්ෂා කරන සික්ලික් කුලයට අයත් මත්ස්‍ය විශේෂයක් වෙනවා. තිලාපියා කිව්ව ගමන් කට්ටියට නුහුරු වුණාට කොරලි බට්ටෝ නයිලෝඩි වගේ නමකින් කිව්වනම් හුඟක් අය මෙයාව අඳුරනවා. ලෝකයේ මිරිදිය දීවර කර්මාන්තේ වැදගත්ම කෙනෙක් තමයි මෙයා. අප්‍රිකාව නිජබිම වුණු මෙයාලා දැන් ලොව පුරා බහුලව වගා කරනවා. සිය ගණන් වර්ග ඉන්නවා. සික්ලික් කුලයට අයිති මාළු වර්ගයක් තමයි මෙයාලා. ඔරෙක්‍රොමිස් ගණයට අයිති කෙනෙක් තමයි තිලාපියා කියන්නේ. තිලාපියාගෙත් වර්ග ගණනාවක් ඉන්නවා. නයිල්, රේන්බෝ, රෙඩ් බිලියු වගේ මේ වර්ග ඔක්කොම සර්වභක්ෂක වෙනවා. ඒ වගේ පැටවුන් මුව තුල රඳවාගෙන රැක බලා ගන්නවා. ඉක්මන් වර්ධනයක් තියෙන මෙයාලා සෙන්ටිමීටර 25ක් 50ක් අතර ප්‍රමාණයකට වැඩෙනවා. ඉතින් තිලාපි වර්ග හුඟක් ලෝකේ හිටියට අපේ රටට තාම හඳුන්වලා දීලා තියෙන්නේ වර්ග 6ක් පමණයි. ඒනුත් වර්ග 2ක් ඉතා මෑතකදී ලංකාවට ආව වර්ග වෙනවා. වර්ග 5ක් ප්‍රධාන ආහාර සඳහා ජලාශවල වගා කරාට රෙඩ් තිලාපි කියන තිලාපි විශේෂය සුරතල් මත්ස්‍ය විශේෂයක් ලෙසත් ගොඩක් අය හදනවා. හඳුන්වා දීපු අවුරුද්දේ පිළිවෙලට මෙන්න ඒ වර්ග 6. මොසැම්බික් තිලාපියා 1951 වර්ෂය. නයිල් තිලාපියා 1956 වර්ෂය. රතු තිලාපියා 1998. ගිෆ්ට් තිලාපියා 2000 වර්ෂය. නිල් තිලාපියා, සෙලින් තිලාපියා 2016 තමයි හඳුන්වා දීලා තියෙන්නේ. මෙයාලා මේ වෙද්දී ලංකාවේ සෑම ප්‍රදේශයකම වාගේ බහුලව ව්‍යාප්ත වෙලා ඉන්න මාළුවෙක් තමයි. ලංකාවේ මිරිදිය මත්ස්‍ය අවශ්‍යතාවය සපුරන්න ලොකුම දායකත්වය දෙන්නේ මෙයා තමයි. ග්‍රෑම් 250-700 අතර බරින් වැඩෙන මෙයා අධික ව්‍යාප්තිය නිසා ආක්‍රමණිකයෙක් ලෙසත් සලකනවා. මේ තිලාපීන් ලංකාවේ මත්ස්‍ය වෙළඳපොළේ පොඩ්ඩක් හෙව්වනම් මේ තිලාපි වර්ග ඔක්කොම වගේ හොයාගන්න පුළුවන්. හැබැයි ලංකාව තුල මේ වර්ග හුඟක් හඳුන්වන්නේ කොරල කියලා තමයි. රතුපාට වර්ගය හඳුන්වන්නේ මොසැම්බික් කියලා.